ආ හරි සර්, එහෙනම් මේ මං ඉන්ටර්වල් එකේ එන්නම් සර්, ඒකේ දේටම අහගන්න. නෑ, තෝ මගේ වතුර කුණු වර පහ ගන්න නැතුව ඉඳගනි. ආ ආ මොකද මේ සද්දේ? තරහ යන්නේ නැද්ද සර් මේ මීහරක් අහන ප්‍රශ්න වලට? හරි සර් හරි. මොකක්ද වෙන ප්‍රශ්නේ කියන්නකෝ දැන්? නෑ සර්, මේකයි. මුන් මගෙන් අහනවා I will tell you later කියන එකේ තේරුම මොකද්ද කියලා. ඉතින් දැන් මොකද්ද වුණ ප්‍රශ්නේ කියන්නකෝ? කොහෙද ඉතින් කීවට මේ මීහරක්ට තේරෙන එකක් යා? හැබැයිම සර් මොකද්ද ඒකේ තේරුම? නෑ සර්, ඒකේ තේරුම මං ඔයාට පස්සේ කියන්නම්. ඇයි සර් පස්සේ කියන්නේ? දැන් කියන්න. මුන් මහා ලොකු චෝර කතාවක් කියලා තිබුණා අම්මා බලන්න මුන්ගේ බං කැවුන්ට කන්න. ඔව් කැවුන්ට කන්න. අයියෝ සර්, මුන් මගෙන් ඇහුවේ I will tell you later කියන එකේ තේරුම. ඔව් මොකද්ද සර් ඉතින් ඒකේ තේරුම? මේ සර්, ඒකේ තේරුම මම ඔයාට පස්සේ කියන්නම්. ඈ ඕක ඔච්චර දරුණු දෙයක් නම් ඔය කනට කරලා කියන්නේ. මං කාටද කියන්නේ? අනේ මේ සර් මේ මගුලක් කතා කරනවා. ළමයින්ට අහපන්නේ සර්.